ආයුබෝවන් කිචන් පේජ් YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. අපි අද බලමු මාරි බිස්කට් වලින් කැරමල් පුඩින් එකක් හදාගන්නේ කොහොමද කියලා. හරිම අඩු වියදමකින් ඒ වගේම ලේසියෙන් අපිට මේ රස පුඩින් එක හදාගන්න පුළුවන්. ඒකට මම මෙතන අරගෙන තියෙනවා මාරි බිස්කට් 15ක්. ඒ වගේම බිත්තර 3ක් අරගෙන තියෙනවා. ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 250ක් ඕන වෙනවා. මෙතන සීනි ග්‍රෑම් 85යි. වැනිලා තේ හැඳි 2ක් ඕන වෙනවා. ලුණු තේ හැඳි කාලක් වගේ ඕන වෙනවා. තව කැරමල් එක හදාගන්න වෙනම සීනි ග්‍රෑම් 65යි. ඒ වගේම වතුර මේසෑන්දක් ඕන වෙනවා. මුලින්ම මං කිරි ටිකට සීනි, ලුණු, වැනිලා එකතු කරලා හොඳට දිය කරගන්නවා. මම දැන් බිස්කට් ටික කඩලා මේ කිරි එකටම එකතු කරගන්නවා. ඊට පස්සේ බිත්තර 3 කඩලා අරගෙන මේ විදිහට ගෑරුප්පුවෙන් ටිකක් මිශ්‍ර කරගන්නවා. දැන් අපි මේ කිරි බිස්කට් මිශ්‍රණය බ්ලෙන්ඩර් කප් එකට දාගෙන මේකටම අපි බිත්තර ටිකත් එකතු කරගමු. දැන් විනාඩි 2ක් 3ක් වගේ හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඊළඟට මේ මිශ්‍රණය අපි හොඳට මේ විදිහට පෙරා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ පුඩින් එක හදන භාජනය අරගෙන වටේට හොඳට බටර් ටිකක් ගා ගන්නවා. මේ විදිහට හොඳට බටර් ටිකක් ගාගෙන ඒක පැත්තකින් තියලා ඊළඟට මම කැරමල් එක හදාගන්නයි යන්නේ. භාජනයක් ලිපේ තියලා මම සීනි ටික එකතු කරගන්නවා. මේකටම වතුර මේසෙන්දත් එකතු කරගෙන මේ විදිහට ටිකක් හැන්දෙන් කලවම් කරගන්න ඕනේ. මේ වෙලාවේ ලිපේ ගින්දරත් අඩුවෙන් තියාගන්න ඕනේ. දැන් සීනි ටිකක් දිය වීගෙන එනකොට අපි මේ විදිහට භාජනය අතින් කරකවන්න ඕනේ. මේ වෙලාවේ හැන්ද පාවිච්චි කරන්නේ නැතුව මේ විදිහට නිතරම අතින් කරකවමින් හදන්න ඕනේ. දැන් මේක කැරමල් පාට එනකම්ම මේ විදිහට හදා ගන්න ඕනේ. මේක ගොඩක් කරවෙන්න දෙන්න එපා. මේ වගේ ලස්සන ගෝල්ඩ් පාට වීගෙන එනකොට අපි ලිප ඔෆ් කරගමු. දැන් මේ ටික මම කැරමල් පුඩින් හදන ට්‍රේ එකට මාරු කරගන්නවා. මේ විදිහට හොඳට භාජනයේ විසිරෙන විදිහට මේ ටික දාගමු. කැරමල් එක භාජනයට හොඳට සෙට් වුණාට පස්සේ කිරි බිස්කට් මිශ්‍රණය මේකට එකතු කරගමු. දැන් මේ විදිහට ඇලුමිනියම් ෆොයිල් එකකින් ට්‍රේ එක හොඳට කවර් කරගන්න ඕනේ. ඇලුමිනියම් ෆොයිල් නැත්තම් තෙල් කඩදාසියකින් උනත් මේක කවර් කරගන්න පුළුවන්. තෙල් කඩදාසියකින් කවර් කරගන්නවා නම් වටේට රබර් බෑන්ඩ් එකක් දාලා හොඳට තද කරගන්න ඕනේ. දැන් මම මේක ස්ටීම් එකේ දාලා තඹ ගන්නයි හදන්නේ. මේ විදිහට පුඩින් භාජනයේ තියලා පියනින් වහගෙන විනාඩි 40ක් විතර අපි මේක දැන් ස්ටීම් කරගමු. දැන් මේ විනාඩි 40කට පස්සේ අපි දැන් මේක එළියට අරගෙන අපි ටූත් පික් එකක් දාලා බලමු මේක තැම්බිලාද කියලා. මේ විදිහට අතේ ඇලෙන්නේ නැති ගන්නට තියෙනවා නම් මේක හොඳට තැම්බිලායි තියෙන්නේ. දැන් මේක ටිකක් නිවෙන්න ඇරලා තව පැයක් විතර අපි මේක ෆ්‍රිජ් එකේ තියලා තව ටිකක් හොඳට සෙට් වෙනකන් තියෙනවා. දැන් මේ පැයකට පස්සේ අපි මේ පුඩින් එක මේ විදිහට ප්ලේට් එකකට තියලා අනිත් පැත්ත හරව ගමු. ඕගලන්ට පේනවා ඇති අපි පුඩින් එක හරිම ලස්සනට හැදිලා තියෙනවා. ඒ වගේම තමයි හරිම ලේසියෙන් රසවත් මේ පුඩින් එක හදාගන්න පුළුවන්. දැන් අපි කෑල්ලක් කපලා බලමු. හොඳට ඇතුළ තැම්බිලායි තියෙන්නේ. ඉතින් ඕගොල්ලොත් මේ රස පුඩින් එක හදලා රස බලන්න. ඕගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.
ඒ වගේම මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔගොල්ලෝ හැමෝටම සුබ දවසක්.